එකසිය හැත්තෑවට පැටර ලීටරය දුන්න කවුද. ඒට පස්සේ හාරසි පහට පැටර ලීටරේ වැඩිකරේ කවුද? ඒ රනිල් වික්‍රම සිංහ මහත්තයද. එනම් රනිල් වික්‍රම සිංහ මහත්තය එකසිය හැත්තෑවට දුන්නාම හොඳ නෑ කියලා තමයි ජනතාව ගිල්ල 69 ලක්ෂයක් ගිල්ලා 450ට අපට වටිනාකමින් වැඩි පැට්‍රල් ගන්න කියලා ඉවරලා දුන්නේ. ඒ දුන්නට පස්සේ ගෝඨාභය මහත්තය 450 දක්වා වැඩි කරලා දුන්නා. දැන් ආපහු රනිල් වික්‍රමසිංහ මහත්තයා ඒක අඩු කරගෙන යනවා. ගෑස් එක, ඒ වගේම ඉන්ධන ටික, අනිකුත් අත්‍යවශ්‍ය ද්‍රව්‍ය මේ සියල්ලම අඩු කරගෙන යනවා. හැබැයි එදා 2015 රනිල් වික්‍රමසිංහ මහත්තයා රටබාර ගන්න වෙලාවේ තිබුණ ආර්ථිකය නෙමෙයි මේ 2020 මේ සමාන 23 බාර ගන්නකට තිබුණේ බංකොලොත් රාජ්‍යයක් එදා 15 බාරගත්ත බංකොලොත් රාජ්‍යයක් නෙමෙයි ආර්ථිකය පල්ලම් බැහැලා තිබුණා. නමුත් බංකොලොත් රාජ්‍යයක් නෙමෙයි. හැබැයි ජනතාවට ඒක ගලායෙන්නේ නැහැ නේ අඩු කිරීම. දැන් පෙට්‍රල් සෙට් එකට ගියාම මේ පොම්පේ දිගේ ගලාගෙන යනවනේ. නෑ අනිකුත් බඩු මිලාරු කරපුවා තෙල් කරපියා වාසියෙන්ම රාජ්‍යංශෙන් සතුස ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා අඩු කර බඩු සතුස නියමිත මිලටම ඒ කියපු අඩු ගන්නම මිලටම දුන්නා. පෞද්ගලිකාංශයේ සමහර ව්‍යාපාරිකයෝ ඒක පෞද්ගලිකාංශයේ හැටියක්නේ අවස්ථාව බලලා උත්සව අවස්ථාවේ ජනතාව කොහොම හරි ගන්නවා කියන එක දන්නවා. ඒක නිසා යම් යම් බණ්ඩ සංගවීමට ඒ වගේම මිල වැඩි කරලා ඉක්ුණනට කටයුතු කරා. පාරිභෝගික අධිකාරිය අතුරු රාජ්‍යාංශය ඒ සඳහා ක්‍රියාත්මක වුණා. ඒක මේම නම් ජනතාව ගැන කැක්කුම රනිල් වික්‍රමසිංහ මහත්මයා ප්‍රධාන ආණ්ඩුවට විතරක් නෙමෙයි නැත්නම් දේශපාලන නියෝජිතයන්ට පමණක් නෙමෙයි ඔය කෑමෝර ගහන ව්‍යාපාරිකයන්ටත් තියෙන්න ඕන. ඒගොල්ලෝ වැඩි වෙනකොට වාසිය ගන්නත් අඩු කරනකොට ඒ වාසිය නොදෙන්නත් කටයුතු කරනවා නම් ඉතින් ඒගොල්ලෝගේ තියෙන එක්තරා එක මිලේ චත්වයක් කියලා අපිට කියන්න පුළුවන්. දැන් ඔබතුමා පෞද්ගලික කාර්ය මැතිවරණයක ලැස්තුණා මේ පාර්ලිමේන්තුවේ දැන් එහෙම එකක් නැහැ නේද? මන්දක පුංචිව මහත්තයන් දිනයක්වත් දෙන්නේ නැතුව මේ ප්‍රකාශයක් කරලා තියෙනවා මැතිවරණ නැතුව ඇති. ඒක ඔබතුමා කැමති වෙන්නේ නේද? නෑ නෑ අපි මේ අපබැඳලා අපි අපසල් ටිකත් අපරාද මිලියන ගණක මේ අපබැඳින්ද සල්ලි වේදම් කරා පක්ෂයක් වශයෙන්. ඉතින් ඒ සල්ලි ටික තිබුණා අපිට මේ ඊට වඩා යමක් පක්ෂයක් කටයුතු කරන්න දුන්නා. හරි අපරාධය පුංචිව මහතේ කරේ මේ මැතිවරණ කැඳවලා අපි නැති සල්ලි අපි හොයාගන්න වෙලා අරන් ගිල්ලේ ඉවරලා දැන් අපබැඳලා අපි කට්ටිය බලන් ඉන්නවා. ඔව් මැතිවරණ කොටත් තියලා මේක එකපාර ඉවර කරන්න හොඳයි. ජනාධිපතිවරණයක් තිබුණා මොකද මේක පාර්ලිමේන්තුවටත් පළාත් සභාවටත් ප්‍රාදේශ සභාවටත් නියෝජිත පත් කරා කියලා ඉවරලා මේ රටේ ප්‍රශ්න විසඳන්න පුළුවන් කම නැන්නේ විසඳන්නේ නැහනේ. මේක විසඳන්න කටයුතු කරන්න එක මිනිහයි. ඉතින් ඒ මනුස්සයා පත් කරගන්න ජනාධිපතිවරණයක් තියලා ඊට පස්සේ පාර්ලිමේන්තු පළාත් සභාවම ප්‍රාදේශ සභාව එකම දවසක තිබ්බත් කවන්නේ මේ ඉතිරි මැතිවරණ. අයියේ අයියේ අයියෝ අම්මා රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන. එන්න යුකලේකට අලුතෙන්මනේ. ඔව් පර්මිට් එකක් හම්බුණානේ. ඈ ඒ කොහොමද? මම රටේදී සල්ලි යුවේ බැංකුවටනේ. මං කිව්වනේ උණ්ඩියල් සල්ලි යවන්න එපා කියලා. උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි යවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක්, අටු පොලියට නිවාස ණයක්, විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක්, ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පණිවිඩයක්.